නිකන් බෑ දැන් ඉස්කෝලේ ඇවිල්ලා අපි සින්දුවක් කියලා කෑම කාලා යන්. Go and sit Gennaro. අම්මා යන් ටීචර් උස්ස ගන්නද? ආ එන්න ටීචර්. ඇයි බත් කන්න බැරි? ඔයාට ලොකු වෙන්න ඕනේ නැද්ද බත් කාලා? ආ ඇයි? ඇයි අනේ ගියන් අපි ගිහින් ඉස්කෝලේ වැඩක් කරමු දැන් කලර් කරමු. එහෙනම් මොනාද පුතාට ඕනේ? මොකද්ද අම්මා? Go and sit බබා. ආ. ඇයි අම්මි ගාවට යන්න ඕනේ? නිකන් ඇයි අනේ? චනිදි මොකද්ද ප්‍රශ්නේ? ආ? තාත්ති අම්මි ගාවට යන්න ඕනේද? තාත්ති අම්මි ගාවටද යන්න ඕනේ? හා යන් අපි දැන් කෑම කාලා යන්. යන් චනුදි go and sit. Chanudi very good, go and sit Chanudi. ආ ටීචර් එන්නම්. ආ ඔයත් ගිහින් සිට් වුණත් ටීචර් ඔයාව ගෙදර අරිනවා. අප්පෝ ඔහොම බෑ නෝටිකමට. ටීචර්ට ආදරේ නැද්ද ඔයා? නෑ. එහෙනම් කාටද ආදරේ? අම්මට ආදරේ, තාත්තට ආදරේ. එහෙනම් ඉතින් අපි යන්. මේක ඉවර වෙලා.